Alfa Romeo 159 2003. හිටපු ගාම ස්ටාර්ට් වෙනවා, හිටපු ගාම ස්ටාර්ට් වෙන්නේ නැහැ. රදි ෆුවල් පම්ප් එක ගිහිල්ලා තියෙන්නේ. ෆුවල් පම්ප් එකේ ලොකේෂන් එක තමයි මේක. සීට් එක ගැලවුවා නම් පිටස් සීට් එක ගැලවුවා නම් සීට් එක තියෙන මේ හුක්ස් වල තියෙන මේ දාලා උස්සන්න තියෙන්නේ. මේ හුක්ස් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේ කවරේ තියෙනවා වහලා තියෙන්නේ. කවර දැම්මා එන් ගලවන්නත් ෆුවල් පම්ප් එක ගොඩක් අමාරු නෑ. මෙතනින් මේ රතු පාට ක්ලිප් එක මෙහාට පුෂ් කරලා මේක අදින්න තියෙන්නේ. ඊට මේක ගලවලා ඊට පිටත තියෙන ප්ලේට් එකක්, මේ ප්ලේට් එක මෙන්න මෙතන ෆ්ලැට් එකක් තියලා මෙතන මෙහෙම ෆ්ලැට් එකක් තියලා මෙතනට පුෂ් කරා නම් මේක ට්විස්ට් වෙනවා. ට්විස්ට් නම් මේක ගලවන්න පුළුවන්. මේ තියෙන්නේ පෙට්‍රල් පම්ප් එක, පරණ පම්ප් එක. එන්න මේකේ ලීක් එකකුත් තිබුණා. මෙතන මම ගම් එකක් ගෑවා. නමුත් මෙතන මේක කොමන් ඉෂුව එකක්ලු. මෙතනින් පැලිලා ලීක් වෙනවා. හෙයාර් ලයින් ක්‍රැක් එක කියලා ලීකුත් වෙනවා. ගම් ගෑවා. නමුත් හරියන්නේ නැහැ. මේක වටෙන් මෙහෙම ලීක් වෙනවා. සෝ ඒක තමයි ඉතින් තියෙන්නේ. හරි. එහෙනම් අමතක කරන්න එපා ලයික් කරලා, ලයික් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න.